නෑනේ. අද අප්පච්චි මට සෙල්ලම් බඩුවක් අරන් දුන්නා. ඒක අවුරුදු 8ට වඩා වැඩි අයට තමයි තියෙන්නේ. ඒකේ පසල් තියෙනවා 10ක්. ඒ කියන්නේ ට්‍රැක්ටර් වර්ග 10ක් හදන්න පුළුවන්. අපි දැන් හදමු අනිත් පැත්ත. මේ තියෙන ගොයන් කපන මැෂිම. අපි දැන් අන්බොක්ස් කරමු. මේ තියෙන්නේ ඒකේ පසල්ස් ටික. ටයර් තියෙනවා, ට්‍රැක්ටරේ වාහනේ තියෙන වීදුරු තියෙනවා. එතකොට රින් කප් තියෙනවා, ස්ටිකර් තියෙනවා, තව පොතකුත් තියෙනවා. අපි දැන් හදන්නයි හදන්නේ. අපි බලමු හදලා. ඔන්න යාළුවනේ මම ට්‍රැක්ටරේ හදලා ඉවරයි. මේ බලන්න ඒක වැඩ කරන විදිය. මේක කරකෙද්දී වෙලේ තියෙන පිදුරු රෝල් කරලා කුටි කුටි ගහනවා. ඒ විදිහට තමයි මේක කරකෙන්නේ. Bye. ඔන්න යාළුවනේ මම